අපි අද සභාවේ පොදුවේ ලෝකේ තියෙන සභාව දිහා දැක්කාම අපිට පේනවා ප්‍රවණතාවයක්. මොකද්ද මේ ප්‍රවණතාවය? අපි දකිනවා පිපාසිත සෙනගක් ඉන්නවා. වචනයට පිපාසිත සෙනගක් ඉන්නවා. ඒ පිපාසය ඇති කරන්නේ ශුද්ධාත්මයන්න් වහන්සේ. මොකද යේසුස් වහන්සේ කිව්වා නුඹලා පිපාස නම් මා වෙතට එන්න. ඒ පිපාසය අපිට ඇති කරන්නේ ශුද්ධාත්මයන්න් වහන්සේ. ඒ පිපාසය අපිට සංසිඳවන්නේ ශුද්ධාත්මයන්න් වහන්සේ වචනය කරන කොටගෙන. එතකොට අපි හැමෝම යේසුස් වහන්සේව ස්වාමීන් වහන්සේ ලෙස පිළිගත්ත හැමෝම යේසුස් වහන්සේ තුලට ආවහම නැත්නම් දේව රාජ්‍යයට අපි ආවහම අපිට ඇති වෙනවා පිපාසයක්. අපි දකිනවා අද කාලේ මේ කාලයේදී පිපාසිත සෙනගක් ඉන්නවා. හැබැයි මොකක්ද කාරණයක් නිසා මේ සෙනග එක තැනක ඉන්නේ නැහැ. හැම තැනම යනවා වතුර හොයාගෙන. මං හිතනවා ඒක වෙන්න ඕනේ නැහැ. මං හිතනවා දෙවියන් වහන්සේගේ රාජ්‍යයේ නැත්නම් දෙවියන් වහන්සේගේ වචනයට අනුව අපි හැමෝම එක ස්ථානයක නැත්නම් එක ගුරුවරයෙක් නැත්නම් එක සංවිධානය කිව්වොත් ඒක වැරදි. එක ස්ථානයක අපි ස්ථිර වෙන්න ඕනේ. ඒකට හේතුව තමයි අපි එක ස්ථානයක හිටියොත් තමයි ස්ථිර වෙන්නේ. ස්ථිර වුණොත් තමයි පළදරන්නේ. නැත්තම් වෙන්නේ මොකද අපි මෙතන ටික කාලයක් ඉන්නවා ඊට පස්සේ වෙන තැනකට යනවා. අපි මෙතනින් උදුරලා අරගෙන ඒ පැල වෙන තැනක ඊටවනවා. ඒතර මොකද වෙන්නේ? බාල වෙනවා. ටික කාලයක් ගිහලා හරියට පැල දාන නැත්තම් ගෙඩියෙන්න ලං වෙනකොට ආපහු එතනින් ගුල්ල වෙන තැනක ඊටවනවා. ඒතර වෙන්නේ මොකද්ද? අවුරුදු ගාණක් ගිහිල්ලා ඒ පැලේ නැත්තම් මේ ගහ එකම තත්ත්වය තමයි තියෙන්නේ. ඒකට හේතුව එක තැනක ස්ථිර වෙන්නේ නැති නිසා. කොලොස්සි පොතේ පළවෙනි පරිච්ඡේදය අපි කියවමු 21 ඉඳලා. කොලොස්සි 1:21 සිට 23 දක්වා. පසුගිය කාලයේදී අන්‍යයන් නුඹලාගේ නපුරු ක්‍රියාවලින් සිතින් සතුරන්ව සිටියා වූ නුඹලා ශුද්ධ වූ නොකරල් වූ නිදොස් වූ තැනැත්තන් කොට තමන් වහන්සේ ඉදිරියේ ඔප්පු කරගන්න පිණිස උන්වහන්සේගේ මාංශමය වූ ශරීරයේහි මරණය කරන කොටගෙන සමගි කරගස්සේක. හරි. දැන් ඒක වෙලා ඉවරයි. හරි. ඒක වෙලා ඉවරයි. රයිට්. ඊට පස්සේ ඉතුරු ටික. නුඹලා සුභාරංචියේ බලාපොරොත්තු වෙන නහක් නොවි ඇදහිල්ලේ පීඩා සිට ස්ථීර වන්න වුණා. අන්න දැක්කද? නුඹලා ඇදහිල්ලේ ස්ථිර වෙනව නම් හරිද? මොකද වෙන්නේ? එසේ වන්නේ. මොකද්ද වෙන්නේ? ඊට ඉස්සෙල්ලා මොකද්ද කිව්වේ? අපි අන්ධකාරේ හිටියා. ඉස්සෙල්ලා පදවල කිව්වේ ඒකනේ. අපි අන්ධකාරේ හිටියා ඉඳලා නපුරු ක්‍රියා නිසා සතුරන්ව සිටියා. කාටද? දෙවියන් වහන්සේට සහ උන්වහන්සේගේ රාජ්‍යයට. හැබැයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ
උන්වහන්සේගේ පූජාව නිසා අපිව ශුද්ධ සහ නිදොස් එහෙමනේ තියෙන්නේ. ශුද්ධ සහ නිදොස් අය හැටියට දෙවියන් වහන්සේට ඔප්පු කරන්න පුළුවන් වෙලා තිබුණා. මොකක් නිසාද? යේසුස් වහන්සේගේ පූජාව නිසා. ඒක වෙන්නේ අපි ඇදහිල්ල තුල ස්ථිර වුණොත් විතරයි. ඒක නේ තීව්‍රද? අර සිංහලයේ පොඩ්ඩක් ඉතින් යාට මැඩ වෙලා තියෙන නිසා මම ඒක පරිවර්තනය කරලා කිව්වා ඉංග්‍රීසි. ආපහු කියවන්න දැන් එතන ඉඳලා 21 ඉඳලා ආපහු කියවන්න සිංහලෙන්. පසුගිය කාලයේදී ඒ කියන්නේ අතීතයේදී අන්‍ය භක්තිකයන්ව නුඹලාගේ නපුරු ක්‍රියාවලින් සිතින් සතුරන්ව සිටියා වූ නුඹලා. ඒ කියන්නේ අපි එහෙම තමයි හිටියේ ඉස්සල්ලා. හරිනේ? දැන් සුද්ධ වූ නොකැලැල් වූ නිදොස් වූ තැනැත්තන් කොට අන්න දැක්කද? අපිව සුද්ධ වූ නිදොස් වූ අය බවට පත් කරා. හරිද? තමන් වහන්සේ ඉදිරියේ ඔප්පු කරගන්න පිණිස යේසුස් වහන්සේට ඔප්පු කරගන්න පිණිස උන්වහන්සේගේ මාංශමය වූ ශරීරයෙහි මරණය කරන කොටගෙන සමගි කරගත්සේක. දැක්කද? කුරුස්සේ නිසා දැන් මොකද වුනේ? අර අපිව දැන් යේසුස් වහන්සේට සමගි කරගත්තා. කොහොමද ඒක වුනේ? කුරුස්සේ නිසා අපි නිදොස් වුණා. හරිද? මම කියන්නේ යන දේ හොඳට අල්ලගන්න. මොකද මේක හරිය වැදගත්. කුරුසේ නිසා අපි සුද්ධ කොට නිදොස් කොට යේසුස් වහන්සේට ඔප්පු කරගත්තා. හරිද? ඒකනේ කියන්නේ. දැන් ඕකනේ ගොඩක් අය කියන්නේ. හැබැයි ඔතන නෙමෙයි අවසානය. ඉතුරු ටික වැදගත්. මොකක්ද ඒ ටික? නුඹලා සුභාරංචියේ බලාපොරොත්තුෙන් අහක් නොවි. මොකද්ද සුභ ආරංචියේ බලාපොරොත්තුව? අන්න ප්‍රශ්නේ. සුභ ආරංචියේ බලාපොරොත්තුව මොකක්ද? සුභ ආරංචිය මොකක්ද? දැන් ඉස්සරහින් නේ කියන්න බෑ. සුභ ආරංචිය මොකක්ද? අපනේ දෙයක් කියන්නේ. මොකද සුභ ආරංචිය කියන්නේ? මං අහන්නේ සුභ ආරංචිය මොකක්ද? මං කතා කරන්නේ මගේ චර්ච් එකේ ඇටද නේ. මම ඉන්නේ හිතනද දුක්ෂාන්ත. මම ඉන්නේ හිතන්නේ චර්ච් එකේ නෝඩිලා. සුභ ආරංචිය මොකක්ද? දේශනා කරන්න යනමතල සුභ ආරංචි උගන්නන්න මේ වගේ මම. පොඩ්ඩක් කියමුද ලූක් 24:47 පව. 147 වෙනි වතාවට. යෙරුසලමේ පටන් සියලු ජාතීන්ට පසුතැවිල්ල සහ පව්කමාවද උන්වහන්සේගේ නාමයෙන් ප්‍රකාශ කරනු ලබන්නට යුතුයයි ලියා තිබේ. ඔබ කතා පාඩම් කරගත්තේ නැත්නම් තොක්ක අනිලන් සිද්ධ වෙනවා ඊළඟ සුමානේ. ජෙරුසලමේ පටන් සියලු ජාතීන්ට මොකද්ද ප්‍රකාශ කරන්න කිව්වේ? යේසුස් වහන්සේගේ නාමයෙන් මොකද්ද? පව් සමාව. ඒ නිසා අපිට උරුම වෙනවා සදාකාලික ජීවනය. බලාපොරොත්තුව ඒකයි. පව් සමාව ඒ වෙලේ හම්බ වෙනවා. සදාකාලික ජීවනය
ඒක අනාගතයේදී. බලාපොරොත්තුව ඒකයි. සුභාරංචියේ බලාපොරොත්තුව නම් සදාකාලික ජීවනයයි. හරිද? එහෙමද? කියනවා ඔළුව වරනවා. සුභාරංචියෙන් අපිට ලැබෙන්නේ පව්වලට සමාව. ඒක ඉන්ස්ටන්ට්. ඒවලේ හම්බ වුණා. හරිද? යේසුස් වහන්සේ ළඟට ගියා ස්වාමීනි මම පව්කාරයෙක් මට සමාව වෙන්න. ඔබ වහන්සේගේ කුරුසේ පූජාවෙන් පව් සමාව තිබෙන බව මම විශ්වාස කරනවා. යේසුස් වහන්සේගේ ලේ වලින් මාව සෝදලා පිරිසිදු කරන්න කිව්ව ගමන් මොකද වෙන්නේ? ඒවලේම සමාව ලැබුණා. හරිද? බලාපොරොත්තු වෙන දෙයක් නැහැ කවුරුත්. ඒවලේ හම්බ වුණා. බලාපොරොත්තු මොකක්ද? සදාකාලික ජීවනය යේසුස් වහන්සේට එක්ක. ඒක තමයි සුභාරංචියේ බලාපොරොත්තුව. හරිද? දැන් කියවන කොලොසි ඉතුරුට. ඒ ටික අපව කියව. නුඹලා සුභාරංචියේ බලාපොරොත්තුෙන් අහක් නොවි. ඒ කියන්නේ සදාකාලික ජීවනය කරා යන ගමනේ අහක් වෙන්න එපා. අහක් නොවි. සහ ඊළඟට මොකද? ඇදහිල්ලේ පිහිටා ස්ථීරව සිටින්න උනම්. අන්න දැක්කද? ඇදහිල්ලේ පිහිටා ස්ථිර වෙන්න. ස්ථිර වෙන්න. ස්ථිර වෙන්න. ඇදහිල්ලේ පිහිටා ස්ථිර වෙන්න. මෙන්න මෙතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. සුභාරංචියේ බලාපොරොත්තුව කියලා අද මිනිස්සුන්ට ගොඩක් තැන්වල උගන්වන්නේ සදාකාලික ජීවනය ගැන නෙමෙයි. මොකද උගන්වන්නේ? මේ ලෝකයේ වස්තුව අරගෙන මේ ලෝකයේ ජයග්‍රාහීව ජීවත් වෙන හැටි තමයි උගන්වන්නේ. නැද්ද? බලන්න ටීවී දාලා. ඔය තියෙන අර ටීවී මේ ටීවී කියලා තියෙනවනේ. ඒවල එනවනේ කට්ටිය දේශනා කරන්න. මොනවද කියන්නේ? ඒගොල්ලෝ උගන්වන්නේ මොකද්ද? මේ ලෝකේ ලොක්ෙක් වෙන්නේ කොහොමද? නැද්ද? 90%ක් පණිවිඩ යොමු වෙන්නේ නැත්තර. ඉතින් ඒ නිසා මිනිස්සුන්ට සුභාරංචිය නිසා බලාපොරොත්තුවක් එනවා. මොකද්ද? මේ ලෝකේ ජයග්‍රාහී ජීවිතය. ඒක විතරයි. හරි. සුභාරංචියේ බලාපොරොත්තුව තමයි සදාකාලික ජීවනය. යේසුස් වහන්සේත් එක්ක. යාකෝබ් පොතේ කියනවා ලෝකය සමග නුඹලා මිතුරු වුණා නම් නුඹලා දෙවියන් වහන්සේගේ හතුරෙක් කියලා. හැබැයි අද ගොඩක් වෙලාවට වෙන්නේ ලෝකය සමග මිතුරු කරන විදිහට තමයි කිතුණු සමාජයව යොමු වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි. ඇදහිල්ල තුල ස්ථිර වෙන්න. ස්ථිර වෙන්න. සමහර අය ගැලවීම ලැබලා අවුරුදු 15යි 20යි තාම හොයනවා. තාම හොයනවා. මොකක්ද ඇත්ත? ඩොක්ට්‍රින් එක මොකද්ද? අර ඩොක්ට්‍රින්, මේ ඩොක්ට්‍රින්, අර මෙහෙම කිව්වා, මෙයා මෙහෙම කිව්වා, මෙයා මෙහෙම කිව්වා. තාම හොයනවා. ඇදහිල්ල තුල ස්ථිර වෙන්න ඕනේ අපි. ස්ථිර වෙන්නේ කොහොමද? මේක උගන්වන්න ඕනේ. සමහර වෙලාවට සභාවට එනවා ගොඩක් අය දේශනා කරන්න බයිබලය අරන් එන්නෙත් නැහැ.
ගොඩක් අද හිලිවන්තයෝ එනවා සභාවට බයිබලය අරන් ඉන්නේ. බයිබලය අරන් ඉන්නේ. ඇයි? පුරුදු වෙලා නැහැ. ෆෝන් එකේ තියෙනවා නම් කවන්නේ. දැන් තියෙන හොඳම එක්ස්කියුස් එක නේද? ෆෝන් එකේ තියෙන්නේ. දෙවියන් වහන්සේගේ වචනය. තනකට කිව්වොත් බයිබල් අධ්‍යයනයක් තියෙනවා කියලා 5-6 දෙනෙක් එයි. හාස්කම් මෙහෙයක් තියෙනවා කියලා කියනවා. හාස්කම් මෙහෙයක් තියෙනවා කියලා කිව්වොත් හාස්කම් කරන බලවත් අය ඉන්නවනේ. සමහර එක්කෙනෙක් මට නම් කියනවා අරයාගේ බලේ බලන්න තිබුණා අහවලාගේ බලේ. මේ කතා කරන්නේ පුද්ගලයෙක් ගැන. එයා මේම කරා බලන්න ඕනේ එයාගේ බලේ. එයාගේ බලේ. යේසුස් වහන්සේගේ බලේ නෙමෙයි එයාගේ බලේ. හාස්කම් රැස්වීමක් තියනවා කියලා කිව්වොත් ටෙන්ට් ගහන්න වෙයි 100 ගණන් ඉදී කවුද? අනිවාර්ය කියලා. ක්‍රිස්තියානි. මම අභියෝග කරනවා ලංකාවේ තියෙන හාස්කම් රැස්වීම් වලට එන අයගෙන් 99.9% ක්‍රිස්තියානි. අර 100.0.1 කවුද දන්නවද? ක්‍රිස්තියානි අයව බස් එකෙන් අරන් එන ඩ්‍රයිවර්ලා. බස් දාලානේ ගෙන්නන්නේ. කාවද මේ රවට්ටන්නේ? පෝස්ටරේ ගහන්නේ සුභාරංචි රැස්වීම. සුභාරංචිය කියන්නේ කාටද? ක්‍රිස්තියානි. අද වෙලා තියෙන්නේ දෙවියන් වහන්සේගේ වචනය සුළු කර තියෙන නිසා මිනිසුන්ට අවශ්‍ය නැහැ මේක තුල ස්ථිර වෙන්න. අවශ්‍ය නැහැ. ඇයි ඒකට උගන්නලා නැහැ? ඉතින් හැමදාම මොකද කරන්නේ? අරයා දැන් මේ දවස්වල හාස්කම් වැඩියෙන් කරනවා. ඒ නිසා මම එයාගේ පස්සේ යනවා. ඉතින් අවුරුද්දක් විතර ගියාම තව ටිකක් කල් ගියාම නෑ යන්නේ අරයාද තව බලවත් ඒ නිසා මම එයාගේ පස්සේ යනවා. මොකද වෙන්නේ? හැමදාම කාගේ හරි පස්සේ යනවා. පාවුලුතුමා ඒක තමයි කිව්වේ හේබ්‍රු පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදේ මොකද කිව්වේ? නුඹලා මේ වෙනකොට හරිනම් ගුරුවරුව සිටින්න තිබුණා. නමුත් කවුරු හරි ඇවිල්ලා ඔබලට ඇදහිල්ලේ මූලික කාරණා උගන්වන්න වෙනවා. ඇයි හැමදාම කාගෙන් පස්සේ යනවා? ඒකට හේතුව තමයි ඔක්කොම බලන්නේ හාස්කම දිහා මිසක් වචන ගැන නෙමෙයි. රාසක් කියන්නේ හාස්කම තියෙන්නේ වචනේ. හාස්කම තියෙන්නේ අරයා ගාවත් මෙයා ගාවත් අර එනොයින්ටිං කිය සුද්ධාත්ම ආලේපේ කියන දේ ඇත්ත. සුද්ධාත්මයන්න් වහන්සේගේ ආලේපේ බලවත් ඒක ඇත්ත. හැබැයි අද ආලේපේ කියලා කියන්නේ මොනවද? ඒ නිසා මේ ආලේප රැස්වීම සුවකිරීමේ රැස්වීම තමයි ජනප්‍රිය. වචන රැස්වීම අයියෝ ඒක අපි වැඩන්නේ වචන. සහෝදරයෝ යක්ෂයා මේ සභාව අල්ලගෙන ඉවරයි. මං කෑ ගහන්නේ ඇයි? යක්ෂයා කිතුණු සමාජය මේ වචනෙන් අයින් කරමින් සිටිනවා. සමහර කිතුණුව කියන්න පටන් අරන් තියෙනවා. ඉතින් මේවා මේ එක එක්කෙනා ලියපුවානේ. එතනට ඇවිල්ලා මේ ක්‍රිස්තියානිය කියන්නේ.
ක්‍රිස්තියානියගේ මේ බයිබලේ තියෙන දේ එක එක්කෙනා ලියපොනේ පාවුලුතුමයි සමහරවිට හිතිච්ච දේවලුත් කියලා. ක්‍රිස්තියානි මොකට ලිව්වද මන්ද පාවුලුතුමා මේවා? එහෙමත් කියන අය ඉන්නවා. වචනෙන් ඈත් වුණොත් යේසුස් වහන්සේගෙන් ඈත් වෙනවා. ඇයි? වචනය කියන්නේ යේසුස් වහන්සේ. යේසුස් වහන්සේ කියන්නේ වචනය. යේසුස් වහන්සේ කිව්වා අහසත් පොළවත් පහව යන්නේය මගේ වචනය කිසිදා පහව නොයන්නේය කියලා. එහෙම කියපු යේසුස් වහන්සේගේ වචනය බලාගෙන ඒක සුළු කරලා හාස්කම පස්සේ දුවනවා. කවුද? ක්‍රිස්තියානි. හාස්කම කියන්නේ මොකටද? හාස්කම තියෙන්නේ මොකටද? හාස්කම් වෙන්න ඕනේ. හාස්කම් වෙනම මම ඕන තරම් මම යාඥා කළා ගොඩක් හාස්කම් වෙලා තියෙනවා. මම ඒවා කියන්නේ නැහැ. මම රෙකෝඩ්ස් තියාගන්නෙත් නැහැ. ෆොටෝ අරගෙනත් නැහැ. සමහර හාස්කම් වෙච්ච ගමන් ෆොටෝ අරගෙන පත්තරේ දාලා මැගසින් එකේ දාලා ඇල්බම් හදාගෙන මට මතකත් නැහැ කොහෙද හාස්කම් වෙලා තියෙන්නේ කියලා. රෙකෝඩ් තියාගන්නත් නැහැ. හාස්කම් කියන්නේ මොකටද? මාක් 16 ඉස්සෙල්ලා. අන්නේකේ හාස්කම් තියෙන්නේ. දාසේ විශ්ව ඔහු පිටත්ව ගොස් සියලු තැන්වලම දේශනා කළෝය. ස්වාමීන් වහන්සේද ඔවුන් සමග ක්‍රියා කරමින් ඔවුන් අතින් සිදු වූ ලකුණු වලින් වචනය ස්ථිර කළේ. ගෝලයෝ ගිහිල්ලා සුභාරංචිය දේශනා කළා. කාටද? අද වගේ ක්‍රිස්තියානි අයට නෙමෙයි අන්‍ය භක්තිකයන්ට. ගෝලයෝ ගිහිල්ලා අන්‍ය භක්තිකයන්ට සුභාරංචි දේශනා කළා. එහෙම කරනකොට ස්වාමීන් වහන්සේ කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේ ඔවුන් සමග ක්‍රියා කරමින් ඔවුන් අතින් සිදු වුණු හාස්කම් වලින් ඒ කියන්නේ සුව කිරීම ඒ දේවල් වලින් ඔවුන්ගේ වචනය ස්ථිර කළා. හාස්කම තියෙන්නේ වචනය නැත්තම් සුභාරංචිය ස්ථිර කරන පිණිස. ඒක නිසා තමයි ඉවැන්ජලිස්ට් අය ඉවැන්ජලිස්ට් වරුන් හැටියට සභාවේ ඉන්න අය හරහා තමයි ගොඩක් වෙලාවට මේ හාස්කම් සිද්ධ වෙන්නේ. ඇයි? ඒගොල්ලන්ට තමයි සුව කිරීමේ දීමනාව හාස්කම් කිරීමේ දීමනාව දීලා තියෙන ශුද්ධාත්මනාව. ඇයි ඒගොල්ලෝ තමයි ගිහිල්ලා සුභාරංචිය කියන්නේ මිනිස්සුන්ට. ඒ කිව්වහම ඒගොල්ලෝ විශ්වාස කරන්නේ නැහැ. ඒගොල්ලෝ අහනවා ඕක මොකද විශ්වාස කරන්නේ? ඒතර මොකද කරන්නේ? යාඥා කරනවා, සුවය ලබනවා, දැනීම ලබනවා. ඇයි හාස්කම දැක්කම අන්‍ය භක්තිකයා මේක ඇත්ත. ඊට පස්සේ අපේ ජීවිතේ හාස්කම අපි අරගන්න ඕනේ කොහොමද? මේක මම ඔපගල වෙන්න ප්‍රශ්නාර්ථ මුහුණු දාගෙන ඉන්න මතේ. එක යෝහන් පොතට බලන්න. එක යෝහන් පොත. එක යෝහන් 3:22 එක යෝහන් 3:22 මෙන්න හාස්කම නැත්තම් හාස්කම අරගන්න හැටි නැත්තම් අපි යාඥාවට උත්තර අරගන්න හැටි කියනවා. තවද අපි උන්වහන්සේගේ ආඥා ආරක්ෂා කරමින් උන්වහන්සේ ඉදිරියේ ප්‍රසන්න දේ කරන බැවින් අපි උන්වහන්සේගෙන් ඉල්ලන සියල්ල ලබමු.
අපි උන්වහන්සේගෙන් ඉල්ලන සමහර දේ. උන්වහන්සේගෙන් ඉල්ලන සියල්ල ලබනවා. කවුද මේ ලියන්නේ? එහෙම ලබපු කෙනෙක්. යෝහාන් මේක ලියන්නේ. යෝහාන් ලියලා කියනවා අපි ඉල්ලන ඕන දෙයක් යේසුස් වහන්සේ අපිට දෙනවා. ඇයි? කොන්දේසිය ඉස්සලා දෙනවා. මොකද කොන්දේසිය? අපි මොකද කරන්නේ? ස්වාමීන් වහන්සේගේ වචනය නැත්නම් ආඥා ආරක්ෂා කරනවා. ආරක්ෂා කරන්න නම් කියවන්න බෑ. දැනගන්න බෑ. දැනගන්න නම් කියවන්න බෑ. ඒ විතරක් නෙමෙයි. අපි උන්වහන්සේට ප්‍රසන්න දේ කරනවා. එහෙම නම් අපි ඉල්ලන ඕන දෙයක් උන්වහන්සේ දෙනවා. ප්‍රහාස්කම කියන්නේ කොහෙද? මම මේ කියන දෙයට සමහර අය එකඟ වෙන එකක් නෑ. මට ඒකට කමකුත් නෑ. හැබැයි මේක කියන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවද අද කිතුණු සමාජය තුළ හදලා තියෙනවා සම්ප්‍රදායක්. මොකක්ද සම්ප්‍රදාය? පාස්ටර්ගෙන් එනවා පාස්ටර් මම පොඩි ව්‍යාපාරයක් පටන් ගන්න යනවා පාස්ටර්. දෙවියන් වහන්සේගේ කැමැත්ත ඒකද කියලා පොඩ්ඩක් දැනගන්න පුළුවන්. වෙන විදිහේ මොකක්ද යන්නේ? මට පොඩ්ඩක් සාස්ත්‍රයක් බලලා කියන්නකෝ. මිනිස්සු එහෙම කරාට ප්‍රශ්නයක් නෑ නේද? පුරුදු කරලා තියෙන්නේ එහෙම. මම දවස් 3ක් නිරාහාරව ඉඳලා ඔය දැනුම් දෙන්නා. මොකද කරන්නේ? මම උසස් ඕගොල්ලෝ ඔය පැත්තෙන්ද මම තමයි එයත් එක්ක ඩීල් කරන්නේ. ඕගොල්ලෝ මං හරහා තමයි එයත් එක්ක සම්බන්ධ වෙන්නේ. මං නැති වුණොත් ඕගොල්ලෝ අනාථයි. ඉතින් මොකද වෙන්නේ? මම තබයා මම ලෝකා. ඒ නිසා මම එනකොට කට්ටිය නැගිටිනවා. මම එනකොට ආර බෑග් උස්සනවා. අරවා කරන බොඩි ගාඩ් ලගා ගන්නවා. ලැට ගොඩයි. මගේ සහෝදරයා යේසුස් වහන්සේගේ සම්ප්‍රදාය එහෙන් පිටින්ම අයින් කරා. යේසුස් වහන්සේ කුරුසපත් වෙච්ච වෙලාවේ සුද්ධ ස්ථානයේ අතිශුද්ධ ස්ථානයේ වෙන් කරලා තිබිච්ච තිරය උඩ ඉඳන් පල්ලයට ඉරුණා. ඒකෙන් මොකද්ද කරේ? කිව්වේ අපි යේසුස් වහන්සේ තුලට ආවනම් උන්වහන්සේගේ කුරුසේ පූජාව පිළිගත්තා නම් අපිට ඕන කෙනෙකුට පුළුවන් අතිශුද්ධ ස්ථානයට යන්න. ඒකෙන් කියන්නේ මොකක්ද? අපි ඕන කෙනෙකුට පුළුවන් වෙන්න ඕනේ දෙවියන් වහන්සේගේ අභිමුඛයට ගිහිල්ලා උන්වහන්සේත් එක්ක කතා කරන්න. මොකද දෙවියන් වහන්සේට මුණුපුරාලා නැහැ. ඉන්නේ දුල පුතුන් විතරයි. ඒ නිසා අපි ඔක්කොම නුඹලා ඔක්කොම දෙවියන් වහන්සේගේ දුවේ පුතේ. එහෙනම් ඔයගොල්ලෝ ඔක්කොටම පුළුවන් වෙන්න ඕනේ ඒ අතිශුද්ධ ස්ථානයට ගිහිල්ලා දෙවියන් වහන්සේත් එක්ක සමගිකම් කරන්න, සම්බන්ධ වෙන්න, උන්වහන්සේත් එක්ක කතා කරන්න, උන්වහන්සේගෙන් අහන්න. ඇයි මං විතරද පුළුවන් එයාට කතා කරන්න? මෙන්න සම්ප්‍රදාය. මේ සම්ප්‍රදාය කඩනවා. ඒක වුණොත් තමයි ඕගොල්ලෝ ජයග්‍රාහී ජීවිතයක් ගත කරන්නේ.
අපි ඉන්නේ. එහෙම නැත්නම් එපිස පොතේ කියලා තියෙන අර සභාවේ උන්වහන්සේ ස්ථාපිත කරපු ඔෆිසර්ස් නැත්නම් තානාන්තර නැත්නම් දීමනා උන්වහන්සේ තිබ්බේ මොකටද දන්නවද? හැමෝටම ඒ සම්බන්ධතාවය ඇති කරගන්න උපකාර කරන පිණිස. අපි ඇවිල්ලා සේවකයෝ හෙල්පර්ස්ලා මොකටද? ඕගලන්ට දෙවියන් වහන්සේ හා සම්බන්ධ වෙන්න. පැහැදිලිද? නැතුව අපි ඇවිල්ලා ලොකු මිනිස්සු එයාත් එක්ක අපි ගනුදෙනු කරනවා ඕගොල්ලන්ට අහන්න ඕන නම් මගේ ළඟට එන්න කියලා. එහෙම සම්ප්‍රදායක් බයිබලේ නැහැ. අලුත් කිවිසුමේ නැහැ. පරණ කිවිසුමේ තමයි තියෙන්නේ. යේසුස් වහන්සේ සම්ප්‍රදාය ඉරුවා. එකිනෙක කෙනා දෙවියන් වහන්සේ හා සම්බන්ධ වෙන්න ඕනේ. ඔබගේ හාස්කම තියෙන්නේ ඔබ අතේ. ඔබ කොච්චර වචනයට ඇලුම් වෙනවද? කොච්චර පිපාසයක් තියනවද? කොපමණ ස්ථිරව සිටිනවද? අන්න ඒ පමණ ඔබගේ හාස්කම ඔබට ලැබෙනවා. අද වෙලා තියෙන්නේ කිතුණු සමාජයක පිපාසය ඇති සෙනගක් ඉන්නවා. ඒ සෙනග පිපාසය සංසිඳව ගන්න තැනකට යනවා. හැබැයි එතනින් ඒක ලැබෙන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? තව තැනකට යනවා. ඒකට හේතුව තමයි යන අරමුණ හාස්කම. එතනට යනවා හාස්කම බලාගෙන ඒක වෙන්නේ වෙන තැනකට. ලෝකේ තියෙන ඔක්කොම සභාවලට ගියත් වර්ධනය වෙන්නේ නැහැ. ඔබ වචනෙට යොමු වෙන්නේ නැත්තම්. ප්‍රශ්නේ තියෙන්නේ සභාවේ නෙමෙයි. ප්‍රශ්නේ තියෙන්නේ මෙතන. ඔබ මෙතනට යන්න. වචනය අපිව වර්ධනය කරනවා, පෝෂණය කරනවා. යේසුස් වහන්සේ පේතෘස්ට කතා කරලා කිව්වා මෙන්න මෙහෙම දෙයක්. මම අවසන් කරන්න හිතන්නේ යෝහන් පොත. යෝහන් 21 15 ඉඳලා 17 දක්වා යේසුස් වහන්සේ ප්‍රශ්නයක් අහනවා. පේතෘස් උත්තර දෙනවා. යේසුස් වහන්සේ ආඥාවක් දෙනවා. මේක අපි ඔක්කොම කියවලා තියෙනවා. යේසුස් වහන්සේ අහනවා පේතෘස් උඹට ආදරේද? උඹට අගාපේද? පේතෘස් කියනවා ඔබ දන්නවා ස්වාමීනි මම ඔබ වහන්සේට ෆිලියෝ. එතකොට යේසුස් වහන්සේ කියනවා මගේ පැටලු පැටවුන් පෝෂණය කරන්න. පෝෂණය කරන්න. ඒ කියන්නේ මොකක්ද? පෝෂණය කරනවා කියන්නේ මොකක්ද? පෝෂණය කරනවා කියන්නේ මොකක්ද? කන්න දෙන්න. මේ කතා කරන්නේ මොනවද? චිකන් කිලෝ එකක් හදලා ආල් කිලෝ එකක් හදලා උයලා කන්න දෙන එක නෙමෙයි. මේ කතා කරන්නේ වචනය තුල පෝෂණය දෙන්න. හැබැයි කුඩා අයට දෙන්නේ මොනවාද? මම අර එකපාරක් දේශනා කරා වගේ කීරි. ඒක දෙන්න ඕන කාලයක් තියෙනවා. ඒක අපි ඒ අයට දෙනවා. හැබැයි ටික කාලයක් ගියාම මොකද ඒ සංසය යන්නේ ඊළඟ ප්‍රශ්නේ අහලා කියන උත්තරේ මොකද්ද කියන්නේ? මගේ බැටළුවන් රැක බලා ගන්න. ඇයි ඒ රැක බලා ගන්න කිව්වේ? ඔබ දන්නවද?
දෙවියන් වහන්සේගේ රාජ්‍ය මෙහෙන් වර්ධනය වෙනකොට යක්ෂයාගේ රාජ්‍යය අඩු වෙනවා. හරිද? දැන් යක්ෂයා ඒකට ක්‍රමයක් හදලා තිනවා. මොකක්ද දන්නවද? මෙහෙන් වැඩි වෙනකොට දැන් ඌ දන්නවා ගිය කෙනාව ආපහු අර ඉස්සර තත්ත්වෙට ගන්න බෑ. ඒ නිසා මොකද කරලා තියෙන්නේ? මෙතනම තියලා අනිත් පැත්ත හරවන්න හදනවා. ඒ නිසා මොකද කියන්නේ? දැන් නුඹ ගියා නම් ගිය විදිහටම හිටපන්, වර්ධනය වෙන්න එපා. හරි? ඇයි? වර්ධනය වුණොත් උද ප්‍රශ්නයක්. වර්ධනය වුණොත් තමයි ස්ථිර වෙන්නේ. ස්ථිර වුණොත් තමයි එයා ගිහිල්ලා අනිත් අයව අරන් එන්නේ. පැහැදිලිද? ඒ නිසා මේ යේසුස් වහන්සේ කියනවා රැක බලා ගන්න. පෝෂණය දෙන්නේ ගුරුවරයා. හරිද? පාසාකරසේගේ ගුරුවරයා පෝෂණය දෙන්නේ. රැක බලා ගන්න කවුද? හා? එන්නේ පාස්ටර්. අද කොහොමදම පාස්ටර්. කැඳවීම මොකක් වුණත් එයා පාස්ටර්. පාස්ටර් කියන්නේ එන්නේ. හරිද? ගුරුවරයාටත් එන්නේලා කියනවා. අපොස්තලටත් එන්නේලා කියනවා. ප්‍රොෆේටවරයාටත් එන්නේලා කියනවා. ඉවැන්ජලිස්ටවරයාටත් එන්නේලා කියනවා. එන්නේලාටත් එන්නේලා කියනවා. දැක්කද අනාගතේ නැහැ. ඔක්කොමලා පාස්ටර්ස්. නැහැ. ඔක්කොමලා එන්නේරුනේ. ඉවැන්ජලිස්ටවරු ඉන්නවා. ඒ ඉවැන්ජලිස්ටවරු ගිහිල්ලා සුභාරංචිය කියන්න ඕනේ. ඒ අය තුලින් හාස්කම් සිද්ධ වෙනවා. ඒක මොකද වෙන්නේ? අන්‍ය ජාති කැළවීම. ඒගොල්ලෝ ආවහම ඒගොල්ලන්ව රැකබලා ගන්න කවුද? එන්නේ. හැබැයි ඉවැන්ජලිස්ට හිතනවා මම මොකටද මම දිනව මිනිස්සු මම තයිතුඩ බලද මම තමයි ඔක්කොම බලා ගන්නවා. මොකද වෙන්නේ? ඉස්සරහ දුරෙන් එනවා වගේ පිටිපස්ස දුරෙන් යනවා. හැමදාම එනවා. ඉතින් හැමදාම ඉන්නවා සෙරෙන්. හැබැයි අර ඊට කොට්ටිය ගිහින්. එයි රැක බලා ගන්න එයාට කැඳවීමක් නැහැ. පැහැදිලි. ඕක තමයි අද කිතුණු ස්වභාවයේ ඇත්ත තත්ත්වය. මම මේ කිව්වේ ඇත්ත. මම කියන්නේ සමහර අය කැමති නැති වෙයි. කමන්නේ මම ෆිල්ම් කරනවා මේක දානවා ඉන්ටර්නෙට් එකේ. බණි කමන්නේ. ඇත්ත මේකයි. අපි යේසුස් වහන්සේ ඊට පස්සේ කියනවා පේතුරුස්ට ඔබ මට ආදරේ නම් මගේ වර්ධනය වෙච්ච අයවත් පෝෂණය කරා. ඒ කියන්නේ පෝෂණය කියන එක හැමදාම වෙන්න ඕන දෙයක්. වචනය උගන්වන එක හැමදාම වෙන්න ඕන දෙයක්. ඒ මොකද වචනය තුල තමයි අපේ සෑම දෙයක්ම රැඳී තියෙන්නේ. හාස්කම් විතරක් නෙමෙයි. හැමදේම ස්ථිරභාවය බලදැනීම ඔක්කොම තියෙන්නේ අපි වචනය තුල හිටියොත් විතරයි. මේක තමයි ඇත්ත. හැබැයි කනගාටුවට කාරණය මේ ඇත්ත තාම මිනිස්සුන්ට දැනෙලා නැහැ. තාම මෙතන විතරයි. මොකක් හරි වෙච්ච ගමන් ආස්තම ගලන යනවා. ගිහිල්ලා අනාථ වෙනවා. අතරමං වෙනවා. මොකද රැවටිලිකාරයෝ බොහොමයක් අද ලෝකයට ඇවිල්ලා තියෙනවා. මම කියන්න දෙක දෙයක්. ඔයගොල්ලෝ දන්නවද යක්ෂයාත් හාස්කම් කරනවා කියන්නේ? බයිබලයට අනුව මෝසස් ගිහිල්ලා පාරාවෝගේ ඉස්සරහා දැම්මාම සැරයටිය මොකද උනේ? පාරාවෝගේ හිටපු
මැජික් කාර්යෝ දැම්ම ඒගොල්ලන්ගේ සෑරේ. ඒ ඔක්කොම සරපයින්. ඒ විතරක් නෙවෙයි අනාගතයේදීත් යක්ෂයා හාස්කම් කරනවා කියලා බයිබලයේ තියෙනවා. කොහොමද? අහසින් ගින්දර ගේන තරමට සහ තව බොහෝ හාස්කම් කරමින් මිනිස්සුන්ව රවටනවා කියලා ඉදරවතෝ කියනවා. ඒ කියන්නේ හාස්කම දෙවියන් වහන්සේ කරනවා යක්ෂයා කරනවා. හැබැයි වචන තුල වර්ධනය වෙන්න පුළුවන් දෙවියන් වහන්සේ තුල විතරයි. එහෙම නැත්නම් ඒක අනිත් පැත්ත දෙවියන් වහන්සේ තුල ඉන්නවා නම් අපි අනිවාර්යෙන්ම වචනය තුල වර්ධනය විය යුතුයි. වචනය තුල වර්ධනය විය යුතුයි. වචනය තුල වර්ධනය වුණාම අනිත් ඔක්කොම දේවල් අපිට ලැබෙනවා. ආරක්ෂාව ඔක්කොම ලැබෙනවා. මෙන්න මේ සත්‍යය අපි තේරුම් ගමු. වර්ධනය වෙන්න නම් ස්ථිර වෙන්න ඕනේ. ස්ථිර වෙන්න නම් එක තැනක ඉන්න ඕනේ. සුපර් මාකට් එකට යන්න එපා. මම කියන සුපර් මාකට් ක්‍රිස්තියානිටි. සමහර වෙලාවට අපි සමහර සභාවන් වලට යන නැත්නම් සම්මන්ත්‍රණ වලට යනවා. වචන ඉගෙන ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඕනම තැනක යන්න. මම කියලා තියෙනවා මගේ කට්ටියට ඕන තැනක ගිහිල්ලා ඉගෙන ගන්න. කිසි ප්‍රශ්න නැහැ. හැබැයි හරි වචනේ. හැබැයි ඔබ වර්ධනය වෙන්න ඕනේ, ස්ථිර වෙන්න ඕනේ එක තැනක. මොකද එහෙම වුණොත් විතරයි පළදරන්නේ. අපි අනිත් අයත් එක්ක සහයෝගයෙන් ක්‍රියාත්මක කරනවා වෙන්න ඕනේ. හැබැයි එක තැනක ප්ලාන්ට් වෙන්න. ස්ථිර වෙන්න. එතකොට වර්ධනය වෙනවා. තමන් සුද්ධාත්මයන් වහන්සේගෙන් අහලා බලන්න. තමන් කොහෙද ස්ථිර වෙන්න ඕන කියලා. අපි පාවුලතුමාගේ ජීවිතේ අපිට ලොකු ආදර්ශයක් තියෙනවා. පාවුලතුමා ගැලවීම ලැබලා අවුරුදු 14ක් වචනේ ගැන හොඳට දන්න පාවුලතුමා, වචනය ගැන උපාධි ගහලා හිටපු පාවුලතුමා සාවුල හැටියට ගැලවීම ලැබලා අවුරුදු 14ක් එක තැනකට වෙලා වචන ඉගෙන ගත්තා. අවුරුදු 14ක්. ඊට පස්සේ තමයි සේවයට ගියේ. අවුරුදු 14ක් ඉන්න ඕනේ නැහැ. අවුරුද්දක් දෙකක් හිටියා නම් ඇති හරියට. හරියට. මොකද අද කාලේ තියෙන තාක්ෂණය ඔක්කොමත් එක්ක පාවුලතුමාට වඩා සෑහෙන යමක් අපිට කරන්න පුළුවන්. මොකද ඒ සුද්ධාත්මයන් වහන්සේම තමයි අදත් එන්නේ. ඒ දෙවියන් වහන්සේම තමයි අපිට සේවය කරන්නේ. ප්‍රශ්න වෙලා තියෙන්නේ අපි දුවනවා හාස්කම පස්සේ. ඔබගේ හාස්කම තියෙන්නේ ඔබගේ අතේ. අද ඉඳලා යාඥා කරන්න හොයන්න දෙවියන් වහන්සේව හාස්කම නෙමෙයි. ඔබට හාස්කමක් අවශ්‍ය නම් හාස්කම හොයන්න එපා. දෙවියන් වහන්සේව හොයන්න. වෙන අය හරහා නෙමෙයි. කෙලින්ම ඔබ දෙවියන් වහන්සේත් එක්ක. එතකොට ඔබගේ හාස්කම ඔබගේ පස්සෙන් එයි. මේක තමයි වචනය අපිට කියන්නේ. මේක තමයි අපේ ජීවිතේ වෙන්න ඕනේ. මේක තමයි අද සබාව තුල නොවෙන්නේ. අපි හිතනමල යාඥා කරමු. ස්වාමීනි අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. අපි ස්වාමීනි ඔබ වහන්සේට සතුරන්ව සිටියදී
ඔබ වහන්සේ අප වෙනුවෙන් කුරුසේ පූජාවක් වෙලා අපිව ස්වාමීනි ශුද්ධවන්තයන් ලෙස නිදොස් කොට දෙවියන් වහන්සේට ඔප්පු කරන පිණිස වහන්සේ කුරුසිය කළ පූජාව නිසා ස්වාමීනි අපි ඒ සුභාරංචියේ බලාපොරොත්තුව එනම් සදාකාලික ජීවනය ඔබ වහන්සේත් එක්ක සදාකාලික ජීවිතය ලබා ගන්න පිණිස ඒ වගේම ස්වාමීනි වචනය තුල ස්ථිර වෙන පිණිසත් ශුද්ධාත්මයන්නි මේ දවසේ අපි එකිනෙකා ඔබ වහන්සේ ස්පර්ශ කරන්න කියලා අපි ඉල්ලනවා ස්වාමීනි. දෙවියන්නි මම ඔබ වහන්සේගේ ශුද්ධ වූ හස්තයට මේ සෙනඟ බාර කරනවා ස්වාමීනි. ස්වාමීනි ඔබ වහන්සේගේ ශුද්ධ වූ හස්තයේ මේ සියලු දෙනා රැගෙන ඔබ වහන්සේගේ සලස්මට ඔවුන් සියලු දෙනාව ස්වාමීනි ඔබ වහන්සේ අතුල් කරගන්න කියලා මම යාඥා කරමින් ඉල්ලනවා ස්වාමීනි. දෙවියන්නි ඔබ වහන්සේ ඔවුන්ව ස්ථිර වෙන පිණිස ස්ථාපිත කර තිබෙන්නේ මොන යම් ස්ථානයකද ඒ ස්ථානයේ ඔවුන්ව ස්වාමීනි ස්ථිර කරන්න කියලා මම ඉල්ලනවා ස්වාමීනි. දෙවියන්නි ඔබ වහන්සේගේ ආශිර්වාදය ඔබ වහන්සේගේ හාස්කම උන්ගේ ජීවිතේ ඉෂ්ට සිද්ධ කරන්න ස්වාමීනි. ඒ වගේම ස්වාමීනි ඔබ වහන්සේගේ ඊම ඊට ආසන්නව තිබෙන මේ කාලයේදී මේකින් එක්කෙනාව ඔබ වහන්සේ පාවිච්චි කරන්න ඔබ වහන්සේගේ රාජ්‍ය ව්‍යාප්ත කරන පිණිස ඒ උදෙසා ඔබ වහන්සේ අප සිළු දෙනාව ස්වාමීනි සන්නද්ධ කරන්න ශක්තිමත් කරන්න පාවිච්චි කරන්න යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ලේවලින් සියලුම දෙනා වසාමුද්‍රා කරනවා ස්වාමීනි. වහන්සේගේ ආලේපයේ අභිෂේකයෙන් පූර්ණ කරන්න කියලා මම ඉල්ලනවා. දෙවියන්නි ඔබ වහන්සේ ඒ ශුද්ධාත්ම ස්පර්ශය ඒ ශුද්ධාත්ම ආලේපය මේ සියලු දෙනා අතුලාන්තයේ උන්ගේ ආත්මයට නිදහස් කරගෙන දෙවියන්නි ඔබ වහන්සේම ඔවුන්ව ස්වාමීනි ඔබ වහන්සේගේ හමුදාව සොල්දාදුවන් බවට පත් කරගන්න. අවසානයේ ඔබ වහන්සේගේ නාමය උසස් වෙන පිණිස පාවිච්චි කරන්න සන්නද්ධ කරන්න. ඔවුන් එසේ කරන විට දෙවියන්නි ඔවුන්ගේ සියලුම අවශ්‍යතාවය සියලුම ඉල්ලීම් ඔබ වහන්සේගේ පොරොන්දුවේ ප්‍රකාර ඔවුන්ගේ ජීවිතවලට නිදහස් කරන්න. ස්වාමීනි ඔබ වහන්සේගේ වචනය තුළ ඔවුන් ස්ථිර වෙවි ඔබ වහන්සේගේ ආඥා ආරක්ෂා කරන විට ස්වාමීනි ඔබ වහන්සේට ප්‍රසන්න දේ ඔවුන්ගේ ජීවිතවල සිද්ධ වෙන විට ස්වාමීනි ඔවුන් ඉල්ලන සියලු දේ ඔබ වහන්සේ ලබා දෙන බව ඔබ වහන්සේගේ වචනය කියනවා. එසේනම් ස්වාමීනි අපිට කළ යුත්තේ ඔබ වහන්සේගේ වචනයට අනුව ජීවත් වෙන්න. එසේ කරන පිණිස ශුද්ධාත්මයන්නි මේ සෙනඟට ඔබ වහන්සේගේ හැකියාව දිව්‍යමය හැකියාව නිදහස් කරන්න කියලා මම ඉල්ලනවා. සියලු ගෞරවය සියලු වන්දනය ඔබ වහන්සේටම පිළිගන්නවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්